right onto Japan-Sri Lanka Friendship Road. Hello, welcome back to my channel. ඉතින් අද අපි බබාව එක්කරගෙන ආවා. නාවල තියෙන ෆන් ෆැක්ටරි එකට. එතන බබාට සෙල්ලම් කරන ගොඩක් දේවල් තියෙනවා. මෙතෙන්ට එනකොට බබාලට අනිවාර්යයෙන්ම සක්ස් ගන්නවන්න ඕන. ඒ වගේම බබාගේ අම්මලා තාත්තලා එනවා නම් ඒගොල්ලන්ව සක්ස් දාගෙන ඉන්න ඕන. ඉතින් අපි බලමු කොහොමද අපේ බබා මේක සෙල්ලම් කරන්නේ කියලා. ඉතින් මේ තැන තියෙන්නේ රාජගිරියෙන් නාවල පාරේ ඇවිල්ලා ටිකක් දුර එනකොට සෙකන්ඩ් ලේන් එකේ. මෙහෙම තමයි ඇතුල් වෙන ගමන් පේන්නේ. මෙතන මේ රැක් එකේ බබාලගේ අපේ ෂූස් ඔක්කොම ගලවලා මෙතන ඉඳන් සොක්ස් වලට මාරු වෙලා තමයි මේ නිල් පාට මැට් එක තියෙන හරියට ඇතුල් වෙන්න ඕන. මෙතනදී අපිට ඇතුල් වෙන වෙලාව සඳහන් කරලා රිසිට් එකක් දෙනවා. ඒක නිසා දැම්ම සල්ලි ගෙවන්න ඕනේ නැහැ. අපි සෙල්ලම් කරලා ඉවර වෙලා ආවහම තමයි සල්ලි ගෙවන්න තියෙන්නේ. එහෙම ඇතුල් වෙලා අපි ඉස්සෙල්ලාම ගියේ ටොඩ්ලර් සෝන් එකට. එතන අවුරුදු 3 වෙනකම් බබාලට ඇතුළට ගිහිල්ලා මේ බෝල් පිට් එකේ සෙල්ලම් කරන්න පුළුවන්. ඒ වගේම මේ වටේ තියෙනවා අවුරුදු 3 වෙනකම් බබාලට සෙල්ලම් කරන්න පුළුවන් සේෆ් ටොයිස්. ඉතින් අපේ බබා නම් වැඩිපුරම ආස කරේ මෙතන තියෙන vehicles වලට. එයා ඒවත් අරගෙන තමයි මේ බෝල් පිට් එකට පැන්නේ. හැබැයි මේගොල්ලන් දෙන ඉන්ස්ට්‍රක්ෂන් එකක් තමයි soft නැති toys අරගෙන බෝල් පිට් එකට යන්න බෑ. මොකද ඒවා ඇතුලේ හිර වෙලා නැති වුණොත් ඊළඟට බබාලා සෙල්ලම් කරනකොට ඒව කකුල ඇනලා තුවාල වෙන නිසා. ඉතින් හදිසියකත් බබෙක් මෙහෙම ගෙන යන ආස නම් ඒගොල්ලෝ කරන්නේ ආදරෙන් soft toy එකක් දීලා ඒක මාරු කරලා ඉල්ල ගන්නවා. ඊට පස්සේ ටොඩ්ලර් සෝන් එකෙන් එළියට ඇවිල්ලා බබා ආව මේ ප්ලේ ඒරියා එකට. මෙතනත් තියෙනවා ගොඩාක් vehicles එක එක sizes වලින් තියෙනවා. ඒ වගේම මෙතන ලයිෆ් ස්ටයිල් ටොයිස් උත් තියෙනවා. ඒ කියන්නේ අර කිචන් ප්ලේ සෙට් එක. ඒ වගේම බොයිස් ලට නම් අර ස්ක්‍රූස් හැම ඒවත් එක්ක තියෙන කන්ස්ට්‍රක්ෂන් වගේ ප්ලේ සෙට්ස්, ලීගෝ සෙට්ස්, ඒ වගේම තව අර ඇත්තටම වගේ තියෙන ෆෘට්ස්, වෙජිටබල්ස්, ඒ වගේ જાතිත් මෙතන හැම හැඩේම ඕන තරම් තියෙනවා. ඉතින් මං හිතනවා මෙතනට බබාව එක්කරන් ආවහම ඒගොල්ලන්ට ගොඩාක් අලුත් සෙල්ලම් බඩුත් එක්ක එන්ජොයි කරන්න පුළුවන් කියලා. මොකද මගේ බබාත් මෙහෙම ප්ලේ ඒරියා එකට ආපු ෆස්ට් ටයිම් තමයි මේක.
ඉතින් පැයකට යම්කිසි ගාණක් මෙතන ගෙවලා ඉන්නවා වුණාට සමහර වෙලාවට පැය 2ක් විතර බබාලා ඉන්නවා. ඒක නිසා මේ වගේ තැනකට බබා එක්කගෙන එනවා නම් මම රෙකමන්ඩ් කරනවා පැය 2ක් විතර කාලය වෙන් කරගෙන ආවොත් ඒක බබාට හොඳ අත්දැකීමක් වෙනවා. ගොඩක් සෙල්ලම් බඩුත් එක්ක එයාට සෙල්ලම් කරන්න chance එකක් හම්බ වෙනවා. ඊළඟට මේ ඉන්නේ බබා මෙතන තියෙන ලොකුම බෝල් පිට් එකේ. මෙතනට සාමාන්‍යයෙන් අවුරුදු 3 ඉඳන් බබාලව තමයි ඇතුල් කරන්නේ. මේ බෝල් පිට් එකට අපිට ඒ කියන්නේ අම්මලා තාත්තලාට වැඩි හිටියන්ට ඇතුල් වෙන්න බෑ. නමුත් මෙතන තියෙන වටේ නිකන් බැම්මක් වගේ ඒකේ වාඩි වෙලා අපිට බබා දිහා බලාගෙන ඉන්න පුළුවන්. ඉතින් මම මෙතන කාර්ය මණ්ඩලයේ මුලින්ම ඇහුවා ඔයගොල්ලෝ කොහොමද මෙතන සෙල්ලම් බඩු සැනිටයිස් කරන්නේ ඒ සෞඛ්‍ය ආරක්ෂක කටයුතු කොහොමද කරන්නේ කියලා. ඉතින් ඒගොල්ලෝ කිව්වා මේක අරින්න කලින් පැයකට කලින් ඇවිල්ලා මේ සෙල්ලම් බඩු ඔක්කොම ඩෙටෝල් දාලා ඔක්කොම වයිප් කරනවා කිව්වා. ඊළඟට මේ බෝල් පිට් එකටත් අපි බලන් ඉද්දි මේගොල්ලෝ බේබි සේෆ් ඒව වෙන්න ඕන සැනිටයිසර්ස් දාලා හොඳට මේක මික්ස් කරනවා. එතකොට හැම බෝලෙම මේ සැනිටයිසර්ස් දාලා ඒව සැනිටයිස් වෙනවා කියලා තමයි ඒගොල්ලන් අපිට කිව්වේ. ඉතින් මේ අපි ගියපු වෙලාවේ කවුරුවත් හිටියේ නැහැ. එක බබෙක් විතරයි හිටියේ. මොකද අපි උදේ පාන්දරම තමයි ගියේ. මේ ෆන් ෆැක්ටරි එක හැම සතියේම බදාදා දවල් 2 ඉඳන් ඉරිදා 7 වෙනකන් ඇරලා තියෙනවා. ඉතින් බදාදා ඇරෙන අනිත් දවස් හැම දවසෙම උදේ 10 ඉඳන් බබාලට සෙල්ලම් කරන්න පුළුවන්. ඒ වගේම මෙතන අවුරුද්දට අඩු බබාලා ඉඳන් අවුරුදු 11 වෙනකන් ළමයින්ට සෙල්ලම් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ප්ලේ ඒරියා එකේ විශේෂයෙන්ම අපිට ඇතුල් වෙන්න බෑ. නමුත් මෙතන ඕන තරම් ඉන්නවා උදව් කරන්න අය. ඒගොල්ලත් එක්ක අපි බබාව යවන්න පුළුවන්. අපේ බබා නම් මේක ගොඩක් දුර තනියෙන් යන්න බය වුණා. ඉතින් ඒක නිසා එයා පහලට හෙමිට එක්කරන් ආව බබාව. ඉතින් මේකේ චාර්ජස් ගැන කිව්වොත් එක බබෙක්ට පැයකට රුපියල් 500ක් වගේ ගාණක් අය කරනවා. ඒ වගේම බබාගේ එක පේරන්ට් කෙනෙක්ට එන්ට්‍රන්ස් ෆ්‍රී. ඊට වැඩිපුර පේරන්ට් කෙනෙක් එනවා නම් එයා රුපියල් 300ක් ගෙවන්න ඕන. ඒ වගේම බබාට අවුරුද්දට අඩුයි නම් ඒ බබාලට ගන්නේ පැයට රුපියල් 450යි. ඉතින් මං හිතන්නේ මේ අය කරන මුදල වගේ නෙවෙයි මේ වගේ තැනක් විශේෂයෙන්ම මේ වගේ කාලෙකදී බබාලට හරි හොඳයි. මොකද අවුරුදු 2කට කිට්ටු කාලයක් ගෙවල් ඇතුළට වෙලා හිර වෙලා ඉන්න බබෙක්ට මේ වගේ තැනකට ආවහම ඒගොල්ලන්ට ලොකු සතුටක් දැනෙනවා. ඉතින් මට විශේෂයෙන්ම ඕන වුණේ මං ඔෆිස් එකේ නිවාඩු දාලම ආවේ මේ ගමන. මොකද බබාට මම ඔෆිස් ඉද්දී ගොඩාක් මාව මග ඇරෙනවා. ඉතින් මම හිතුවා මේ වගේ තැනකට ආවහම අපේ බබාට ලොකු සතුටක් ලැබෙයි කියලා. Cook 2 bananas.
මේ තියෙන්නේ ලීගෝ ටේබල් එක. මෙතන තමයි බබා ගොඩාක් වෙලාවක් වැය කරපු තැන. මේ ලීගෝස් වලින් එයා මෙතන එක එක හැඩේ තියෙන ලීගෝස් තියෙනවා. මෙවන් එයා එක එක ගෙවල් ෆෝට්‍රස් ඒ වගේ එක එක ඒවා හැදුවා. ඉතින් මාත් උදව් කරා. ඇත්තටම මේ තැන බබාට වඩා මට ගොඩක් ආස හිතුණා. බබා සෙල්ලම් කරා වගේම මටත් ගොඩක් වෙලා මෙතන එයත් එක්ක වාඩි වෙලා සෙල්ලම් කරන්න ආස හිතුණා. ඉතින් ඇත්තටම බබා මෙතන සෙල්ලම් කරද්දි වෙලාව යනවා තේරෙන්නේ නැහැ. කොහොම හරි පැය දෙකකට කිට්ටු වෙන වෙලාවක් අපි මෙතන හිටියා. ඉතින් එහෙම සෙල්ලම් කරලා අන්තිම වෙනකොට ඉතින් බබාට ටිකක් මහන්සි. එයා පොඩ්ඩක් ෆසි වෙන්න ගත්තා. ඒක නිසා අපි එහෙමම කෑමත් අරගෙන ගෙදර එන්න පිටත් වුණා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ බබා ෆන් ෆැක්ටරි එකේ සතුටින් කාලය ගත කරේ. මං ඊළඟට තවත් වීඩියෝ එකක් අරන් එනකම් ඕගොල්ලෝ සතුටින් පරිස්සමින් ඉන්න. ඉතින් මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම bye.